උපුටා ගැනීම. රැකියා සඳහා ඊශ්‍රායලයට පිටත්ව ගොස් මේ වන විට වීසා කාලය අවසන් වී නීති විරෝධීව එරට රැඳී සිටින ශ්‍රමිකයන් 104 දිනක් සම්බන්ධයෙන් නීතිමය පියවරගෙන ඇතැයි විදුලි සංදේශ, ඩිජිටල් යටිතල පහසුකම් හා විදේශ රැකියා නියෝජ්‍ය අමාත්‍ය මනෝජ නානායක්කාර මහතා පවසනවා. ඒ අනුව දැනටමත් නඩුගොනු 60ක් අධිකරණය විවෘත කර තිබෙන අතර තවත් නඩුගොනු 30ක් සඳහා අවශ්‍ය නීතිමය පියවර මේ වන විට ගෙන තිබෙන බවද නියෝජ්‍ය අමාත්‍යවරයා සඳහන් කළා. අධිකරණයේ ක්‍රියාදාමයේ පළමු පියවරක් ලෙස තවදුරටත් නීති විරෝධී ලෙස ඊශ්‍රායලයේ රැඳී සිටින ශ්‍රමිකයන් 9 දෙනෙක්ට විරුද්ධව එන්තරවාසි යවා තිබෙනවා. අධිකරණමය පියවර ගැනීම ආරම්භ කිරීමත් සමග නීති විරෝධී ලෙස එරට රැඳී සිටි ශ්‍රමිකයන් 5 දෙනෙක් ලංකාවට පැමිණ තිබෙනවා. අධිකරණමය පියවර ගෙන ඇති නඩුගොනු වලින් නඩුගොනු 22ක් මේ වන විටත් කැඳවා තිබෙනවා. මැයි මාස අග සිට අගෝස්තු මාසය දක්වා කාලය තුළදී මේ සම්බන්ධයෙන් වන නඩුගොනු කැඳවා තිබෙනවා. මේ සම්බන්ධයෙන් අදහස් දැක්වූ නියෝජ්‍ය අමාත්‍යවරයා මෙසේ පැවසුවා. ශ්‍රී ලංකා විදේශ රැකියා ඒජන්සි මගින් කෘෂි ක්ෂේත්‍රයේ රැකියා සඳහා තරුණයන් යොමු කළා. මාස 6ක වැනි කාලයක් සඳහා මෙම ශ්‍රමිකයන් යොමු කර වැඩි ආදායමක් රට තුළට ගෙන්වා ගැනීමට හැකියාවක් ලැබුණා. එහෙත් ඇතැම් ශ්‍රමිකයන් නියමිත වීසා කාලයේ නිම වූ පසුව නීති විරෝධී ලෙස එරට රැඳී සිටිනවා. මේ සම්බන්ධයෙන් රාජ්‍ය ත්‍රාන්තික දැනුම් දීම් සිදු කර තිබෙනවා. ඒ අනුව නීති විරෝධී ලෙස එරට රැඳී සිටින ශ්‍රමිකයන් ලංකාවට ගෙන්වා ගැනීමට අපි කටයුතු කරනවා. මාස 6ක සේවා කාලය අවසන් කර නැවත ලංකාවට පැමිණෙන ශ්‍රමිකයන්ට නැවත වතාවක් රැකියා සඳහා ඊශ්‍රායලයට පිටත්ව යාමට අවස්ථාවක් තිබෙනවා. මේ ආකාරයට නියමිත වීසා කාලය අවසන් වීමෙන් පසුව නීති විරෝධී ලෙස රැඳී සිටීමෙන් රටට ලැබෙන රැකියා කෝටාව අහිමි වී යාමේ අවදානමක් තිබෙනවා. ඒ වගේම තමයි ජාත්‍යන්තර වශයෙන් අපේ රටට තිබෙන කීර්තිනාමයටද හානි සිදුවෙනවා. ඊශ්‍රායලයේ රැකියා සඳහා පිටත්ව යන අය රැකියාවට පිටත්ව යාමට පෙර රාජ්‍ය ආයතනයක් වන ශ්‍රී ලංකා විදේශ රැකියා ඒජන්සියේ ගිවිසුමකට යටත් විය යුතු වෙනවා. එහිදී නියමිත වීසා කාලය අවසන් වන විට පෙරලා මෙරටට පැමිණෙන බවට ගිවිසුම් ගත වෙනවා. ඒ වගේම තමයි ඒ සඳහා වන අපකරයක්ද බැඳීමට සිදුවෙනවා. වීසා කාලය අවසන් වීමෙන් පසුව පෙරලා මෙරටට නොපෙනෙන ශ්‍රමිකයන් සම්බන්ධයෙන් අධිකරණමය පියවර ගෙන ඔවුන් ලංකාවට ගෙන්වා ගැනීමට අවශ්‍ය පියවර ගන්නවා. වැඩි ආදායමක් රටට ගෙන්වා ගැනීමට හැකි ආකාරයේ වෘත්තීමය භාවයකින් යුත් රැකියා අවස්ථා ලබා ගැනීමට විදුලි සංදේශ, ඩිජිටල් යටිතල පහසුකම් හා විදේශ රැකියා ඇමති හරීන් ප්‍රනාන්දු මහතාගේ මැදිහත් වීම මත වැඩකටයුතු රැසක් සිදු වෙනවා. එවැනි තත්ත්වයක් තුළ වැඩි ආදායමක් ලැබිය හැකි ඊශ්‍රායලයේ රැකියා සඳහා පිටත්ව ගිය ශ්‍රමිකයන් නියමිත වීසා කාලය අවසන් වීමෙන් පසුව ලංකාවට පැමිණීමෙන් ඊශ්‍රායලයේ සඳහා තිබෙන රැකියා කෝටාව ආරක්ෂා කර ගැනීමටත් එය ඉහළ දමා ගැනීමටත් හැකියාවක් තිබෙනවා.